පාරටම කඩා පැනලා මගේ සියලු දේ කඩාකප්පල් කරන්න ඉඳ හදන්නේ. ඔහේ හිතුවද මං එහෙම අඩපණ වෙන ජාතිය කෙනෙක් කියලා? බලා ගන්නවා මං ඔහෙට කරන දේ. මොකද ඔහේගේ මූණ එක පාරටම ඇඹුල් වුණේ? මං ඔහේව හෙට අනිද්දාම හම්බ වෙනවා. මොකද කන්නේ බොම්ම ඉන්නේ? තව පොඩ්ඩක් හිනා වෙන්නකෝ. ඔය රත්තරන් බඩු ටික මට තිබ්බනම් මම දන්නවා හිනා ගස්සන හැටි. ඔව්, අන්න එහෙම, අන්න එහෙම. බෙන් 10 වලට ආස කරන අයට බෙන් 10 එකේ මකුළු වඳුර නම් අමතක වෙන විදිහක් නෑ. මකුළු වඳුර සහ තව කැරක්ටර්ස් කීපයක් රණේ බෙන් 10 එකේ. ඔව්, ඒකේ මකුළු වඳුරා ශීත භූතා ආර්.ජේ කියන අර මීයාගේ චරිතය කළා. කට්ටියට නම් අමතක වෙලා නැතුව ඇති. මට දැන් ඒක දේවල් අමතක නෑ. මං චූට්ටක් එන්ටර් වීම සම්බන්ධව පොඩ්ඩක් කියන්න. මකුළු වඳුරා. ඔව්, මකුළු වඳුරාගේ. මකුළු වඳුරා. බෙන් 10. ඔහොම එන්න, ඔහොම එන්න. මේ මුස්තෆා. මුස්තෆා. පොඩි කෑල්ලක් අපි. ඒ චූටියෝ, චූටියෝ. ඇලඩින් ඇවිල්ලා. මේ රත්තරන් මලු පුරෝගෙන ඇවිල්ලා. මම දැක්ක තියෙන තැන. අපිට ඒක අරගත්තොත් හොඳ සල්ලිකාරයෝ වෙන්න පුළුවන්. ඒ චූටියෝ එන්න, එන්න යන්න. ආලලා ලල්ලලා ආලලා ලල්ලලා එන්න, එන්න ආලලා ලල්ලලා ආලලා ලල්ලලා.